අර ලොකු වීඩියෝ එකක් නෙවෙයි, මගේ හිටපු ස්ටොක් එකේ තියෙන සල්ලි ටික විත්ඩ්‍රෝ කරගන්න යන්නේ. දැන් Google එකට ගිහලා Adobe Stock Contributor කියලා ගහලා සර්ච් කරගන්නවා. ඊට පස්සේ ඇකවුන්ට් එකට ගිහිල්ලා මුලින්ම කියන්න ඕන මේක මේ එච්චර ලොකු ගාණක් නෙවෙයි, පොඩි ගාණක්. දැන් ඔයාලට පේනවා ඇති මගේ ඇකවුන්ට් එකේ ඩොලර් විසිපහයි සත දාහතක් තියෙනවා. දැන් ඒක විත්ඩ්‍රෝ කරගන්න යන්නේ. මේ සතියේ මට ඇවිල්ලා තියෙන්නේ එක ඩවුන්ලෝඩ් එක බිංදුවයි දශම තිස්තුනක් හම්බෙලා තියෙනවා. ඒ කියන්නේ අඩුම ගාන තමයි හම්බෙලා තියෙන්නේ. දැන් බලා ගන්න පුළුවන් පේ අවුට් කියලා තියෙන උඩ. ඒක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ සැපෙන් අහනවා USD කියලා. මං නෝ කියලා දාලා withdraw button එක ක්ලික් කරගන්නවා. ඉතින් එයාලම කියලා තියෙනවා දවස් 10ක් විතර යනවා කියලා. දැන් withdraw එක දැම්මම මේ තියෙන මං ගත්ත withdraw ටික.